අද ජූලි 3 වෙනිදා දවසේ නිවුස් රිලීස් වීමට තිබ්බ PMI manufacturing numbers රිලීස් වුණා මීට මොහොතකට කලින් previous number එක 46.3 තිබ්බේ මේවරත් ඒ number එක analystලා expect කරා වෙන එම number එකම ඒ expect කරා හා සමානවම එම numbersම ලැබිලා තියෙන බව වාර්තා වෙනවා. අනිත් එකක් දවස විශේෂයි. අද දවස විශේෂයෙන් හේතුව හෙට US Independence Day celebration එක නිසා අද දවස් market වේලාසනින් අවසන් වෙනවා Eastern time එකෙන් 1 PM එකට හවස මධ්‍යහ්නය පසුවී පැකින් market close ඉතින් shorten session එකක් ඒ නිසාම ඒ තරමට volatility නැතත් Nasdaq යම් ප්‍රමාණයකට volatile බව පේනවා. ඉතින් ඒ නිසා අද දවල් එකෙන් පස්සේ crypto පැත්තට වැඩි අවධානයක් යොමු වෙන්න ඉඩ තියෙන බවත් ඒ නිසාම කිව්ව යුතුයි. stock market සාමාන්‍යයෙන් වැහුවම crypto 24/7 ඉතින් ඒ නිසා crypto පැත්තට එන්න තියෙන chance එක වැඩි. අද අවුරුද්දේ දෙවෙනි භාගයේ දෙවෙනි අර්ධයේ first day එක crypto bullish මේ වෙනකොට power බැලුමට bubbles වල පේන තියෙනවා. market sentiment එක පැත්තෙන් බැලුවොත් අපිට අද ජූලි 3 වෙනිදා 62 බව පෙන්නනවා මේ chart එකේ. ඊයේ දවස් 63ට තිබ්බා. අද ලොකු change එකක් නැහැ. අද 62යි over 60 over 15 නවා කියන්නේ greed territory එකේ. ඉතින් අපිට අවශ්‍ය මෙතනින් extreme greed territory එකට දාගන්න stocks වගේ S&P 500 වගේ බලමු. hopefully ඉදිරියේදී මේක extreme greed පැත්තට එන්න ඉඩ තියෙනවා. මේ සිද්ධ වෙමින් යන තොරතුරුත් එක්ක බලපුවා. මෙන්න මේ Bitcoin chart එක බලන්න. මේක වැදගත් chart එකක්. මේක වෙලා Bitcoin long term holder position change. මේ long term holders ලම Bitcoin පසුගිය bear market එක කාලෙම Bitcoin demolish කරන destruction එකකට තල්ලු කරලා දාන්න ගොඩක් දෙනා උත්සාහ කරත් 15500 පහලට ගෙනියන්න නොදී හෝල්ඩ් කරන් හිටියේ මේ long term holders ලා ටික. long term holders ලගේ මේ chart එක බලනකොට ලස්සන කාරණාවක් මෙතන Glassnode analyze කරලා පෙන්නනවා. long term holders have remained in a regime of gradual accumulation. මේ දකුණු පැත්තේ oval shape එකට දාලා තියෙන මේ green bubble එක බැලුවොත් පේනවා කඩින් කඩ අවස්ථා තුනකදී පොඩි ප්‍රමාණයක් විකුණනත් ඒ හැම සෙල් කරපු අවස්ථාවකටම පස්සේ gradually නැවත ඊට වඩා වැඩි ප්‍රමාණයක් accumulate කරමින් දිගින් දිගටම ආවවත් black line එක green black line එක Bitcoin price එක yellow line එක ඒ long term holder supply එක 14.47 million Bitcoin මේ වෙනකොට circulating supply එකෙන් long term holders ලා විසින් hold කරන් ඉන්නවා. වගේම පසුගිය දින 602 1.01 million Bitcoin එකතු කරගෙන තිනවා මේ long term holders ලා විසින්. දින 602ක් කියන්නේ අවුරුදු දෙකකට ආසන්න කාලයක්. නැත්තම් පොඩි ප්‍රමාණයක් අඩුයි. ඒ කාලය ඇතුළත ඒ කියන්නේ මේ පසුගිය bear market එක ඒ කාලය ඇතුළත Bitcoin මිලියනයකට වඩා එකතු කරන් තිනවා. පසුගිය all time high එක වෙලාවේ තිබ්බ amount එකත් එක්ක බලපුවම 20000ක Bitcoin 20000ක විතර පොඩි අඩුවක් තමයි පේන්නේ. all time high එක 14.49 million අද වෙනකොට 14.47 million. ඉතින් මේක grow වෙන එක long term holders ලා Bitcoin මේ තරමට convince කියන එක Bitcoin network එක සම්බන්ධයෙන් ඒක තාම වටින bullish news එකක්. මේ නිසාම තමයි long term holders ලා වැඩි වෙන price එක වැඩි වෙන්නේ. Bitcoin price එක appreciate වෙන්නේ. ඒ නිසා මේක really good news එකක් Bitcoin network එක සම්බන්ධයෙන් කතා කරනකොට. එතනින් අපි එනවා ADA chart එක බලන්න. ADA මේ තියෙන ADA breakdown එක පසුගියදා ADA breakdown එක සිද්ධ වුණා. ඒ දිනය ඇවිත් මේ දවස් 23 ජූනි 5 වෙනිදා price එක 737න් වැටුණා. 737න් 721 දක්වා වැටලා මේ වෙනකොට price එක යම් recover වීමක තියෙනවා. අපිට වැදගත් මේක 730න් උඩට price එක යාවිද කියන එක බලන්න. 9 day simple moving average එක බලපුවම ඊට උඩින් price එක hold කරන් හිටියත් දැනට මේ consolidation එක ඇතුළේ නැත්තම් මේ overhead resistance එක 729 region එක ඒ ඇතුළට හිර වෙලා ඉන්න බව price එක පේනවා. ඉතින් මම මේ chart එක පෙන්නුවේ අතරම cardinal price එක ගැන කතා කරනකොට වඩා large global corporations වල crypto adoption එක නැත්නම් blockchain technology එක adoption එක සම්බන්ධයෙන් යමක් කියන්න මේ Vodafone Germany කියන German corporation එක
ADA network එකේ NFT collection එකක් release කළ බව වාර්තා වෙනවා. ඉතින් මේකේ වැදගත්කම Vodafone NFT release කිරීම නෙවෙයි. වැදගත්කම Vodafone NFT Cardano ගැන හිතන්නේ මොනවද කියන එක දැන ගැනීම. ඒකෙදී ඒගොල්ලෝ කියනවා Cardano ඇයි කියන ප්‍රශ්නේදී උත්තරයක් දෙලා තියෙනවා. Vodafone Germany has chosen the Cardano blockchain for its NFT project due to its strong community. ඒක ඇත්තනේ. ඒද Cardano strong community එකක් කියන price එක කොච්චර පහුගිය කාලේ ඩොලර් 3 ඉඳලා 7.30 දැන් 7.20 මේවර 21කට වටනවා. ඒත් ඒ community එක තාම hold කරන් ඉන්නවා, අල්ලගෙන ඉන්නවා. ඒ වගේම network එකේ sustainability එක වගේම cross chain possibility මේවා තමයි වැදගත්. දැන් මේ corporations බලන පැති ඉතින් මේවා සම්බන්ධයෙන් මේ German corporation එක satisfied ඒ නිසා තමයි අපි Cardano select කරේ. කියන එක තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒක වැදගත් blockchain තාක්ෂණය adopt කරන බව පේන corporations වගේම මේ වගේ partnerships උත් වැදගත් ඉදිරියේදී Cardano price appreciation එකකට. මෙන්න මේක ලස්සන කතාවක්. මේ පින්තූරය දාලා මේ post එක දාලා තියෙනවා Bitcoin magazine කියනවා. මේ පින්තූරය අල්ලගෙන ඉන්න ළමයා මේක කියවර පේනවා. මේ කියන්නේ stop the Fed use Bitcoin කියලා. මේකේ වටිනාකම මේක මේ අද ඊයේ දාපේ මේක 2011 තමයි මේ බැන්ඩ් එක අල්ලගෙන පාරට ලයින් මේ ළමයා වගේම 2011 මේ වැඩේ කරනකොට මේ ජොබ් එක කරාට මෙයාට පේ කරලා තියෙනවා Bitcoin 32ක්. Bitcoin 32ක්. එවකට අපි බැලුවොත් Bitcoin 32 මේ මොහොත වෙනකොට මට price එක පේනවා Bitcoin එකක් 30684 US dollars. වැඩි කිරීම Bitcoin 32 කිව්වම almost $1 million වටිනවා මේ Bitcoin 32 බැරි වෙලා හරි මේ ළමයා හෝල් කරන් හිටියා. 2011 දැන් අවුරුදු 12කට කලින් සිද්ධියක්. හරිම අඩුයි chance එක Bitcoin 32 හෝල් කරන් ඉඳීම පසුගිය කාලේ 69 18ත් ගියා. ඒ වෙලාවේ over 2 million gain එකක්. ඉතින් මේ ගැන මෙතනින් එහාට විස්තරයක් නැහැ. නමුත් ඒක amazing සිදුවීමක්. 2011 තමයි මේ සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් එමු Gary Gensler සම්බන්ධ සිද්ධිය. ඊයේ දවසේ ලොකු හාහෝවක් ගියා. Gary Gensler ජොබ් එකෙන් අස්සුනා කියලා. නමුත් දැන් මෙතින් ඒවත් ICC දැන් කියනවා මේක රියුමර් එකක් පමණයි. චේර්මන් Gensler resignation එකක් බාර දීලා නැහැ. already resign කියලා තමයි කතාව ගියේ. නමුත් SEC එක deny කරලා තියෙනවා විතරක් නෙවෙයි. දැන් ආරංචි වෙනවා මේක AI generated fake news එකක් බව. Crypto community hopes crushed. දැන් මේක හැමෝම මේ crypto space එකේ සතුටටපත් වුණා මේ සිද්ධිය crypto වලට ලොකු හොඳ news එකක් විදියට. නමුත් ඒක බොරුවක් බව මේ වෙනකොට වාර්තා වෙනවා. හැබැයි මේකේ තව කෑල්ලක් තියෙනවා වටින කියන ඒක තමයි මෙන්න මේක ජෝන් ඩීටන් කියන්නේ XRP නඩුවට සම්බන්ධ help කරන lawyer කෙනෙක්. ඒ ජෝන් ඩීටන් කියනවා මේ දැන් මේ ගියපු කතාව බොරුවක් බව ඇත්ත. නමුත් ගියපු කතාව බොරුවක් වුණත් ඉදිරියේදී Gary Gensler අස්වීමේ ලොකු chance එකක් තියෙනවා. ඒක ඉදිරියේදී ඇත්තටම සිද්ධ වෙන්න පුළුවන් මේ වර බොරුවට සිද්ධ වුණාට කියන එක. ඒ වගේම තව මට දැනගන්න ලැබුණු තොරතුරු තමයි Gary Gensler කරන මේ වැඩ නිසා crypto community එක දැඩි අපහසුතාවයට පත්ලා ඉන්න වගේම Gary Gensler සම්බන්ධයෙන් ලොකු විරෝධයක් තියෙනවා. ඒ විරෝධය මේ වෙනකොට political campaigns වලට දැන් ඉදිරියේ එන ජනාධිපතිවරණෙත් වෙනවා. ඒකට ඔය සල්ලි donate කරන millionaires-ලා US billionaires-ලා දැන් ඒ donations වලදී ප්‍රශ්නයක් දාලා තිනවා කියලා දෙපැත්තෙන්ම Gary Gensler ඒ තාම ජොබ් එකේ තියාගන්නේ කියලා. දැන් political pressure එක ආවොත් Gary Genslerට ඇමරිකානු ජනාධිපති බයිඩන්ට මෙවැනි රාජ්‍ය තාන්ත්‍රිකයෙක් නෑ. රාජ්‍ය සේවකයෙක් මෙවැනි high level රාජ්‍ය සේවකයෙක් වස් කිරීමේ බලයක් නෑ. නමුත් ප්‍රෙෂර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඉදිරියේදී මෙවැනි වූ තත්ත්වයක් තද බල විදියට මතුවුණොත් Gary Genslerට ගෙදර යන්න ඔටෝමැටිකලි අවස්ථාවක් එනවා. නමුත් මේ සිද්ධිය බොරුවක් බව දැන් වාර්තා වෙනවා.
ඒ වගේම මැක්ස් කයිස කියනවා මැක්ස් කයිස දන්න එල් සැල්ඩෝ නයි පුකලේ ජනාධිපතිවරයාගේ බිට්කොයින් ඇඩ්වයිසර් කියනවා රිපල් එක මේ කේස් එක ඩෙෆිනිට්ලි පරාජයට පත් වෙනවා SEC එකත් එක තියෙන ඒ පරාජයට පත් වෙන්නේ නීතිය පැත්තෙන් නෙවෙයි ගැරි ගින්ස්ලර් ගහන ගේම් නිසා ගැරි ගින්ස්ලර් කියන්නේ යම් සිලෙක්ටඩ් බැංකු කීපයක් නියෝජනය කරන මෙතන ලස්සන වචනයක් කියනවා ගැරි ගින්ස්ලර්ට මේ අවසානයේ මෙතන the SEC runs a protection racket for Wall Street crooks. Wall Street එක කියන්නේ Wall Street එකේ ඉන්නේ හොරු කණ්ඩායමක්. ඒ හොරු කණ්ඩායම නියෝජනය කරන එක පුද්ගලයෙක් තමයි මේ SEC එක නැත්නම් SEC එකේ ගැරි ගින්ස්ලර්. මේගොල්ලන්ට Wall Street එකට අවශ්‍ය දේවල් තමයි SEC එක හරහා ගැරි ගින්ස්ලර් කරන්නේ. ඉතින් ඒ නිසා ඉදිරියේදී මේ නඩුවත් පරදිනවා. නඩුව පරදින්න හේතුව නීතියේ පැත්තෙන් තියෙන අවුලක් නෙවෙයි. ගැරි ගින්ස්ලර් ඇවිල්ලා Gary Gensler දාලා තියෙන නම තමයි Max Kaiser a leg breaker for the banking mob බැංකු ටික කරන හොරු රැළගේ තවත් එක තද බල මේ හොරෙක් leg breaker කියන අදහස ඒකයි ඒක නිසා තමයි රිපල් පැරදෙන්නේ මේ නඩු ඩෙෆිනිට්ලි රිපල් පැරදෙනවා විතරක් නෙවෙයි ඔය Wall Street හොරු ටික ඩෙෆිනිට්ලි මේ වරද්දිනවා කියන එක Max Kaiser කියනවා ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු විස්තර ටික බලමු